Hello boys and girls. ඉතින් ඔන්න අද ගෙනල්ලා තියෙන්නේ SS Tech Computers. අපි ඔයාලට මතක ඇති අපි මීට කලින් දවසක වීඩියෝ එකක් දැම්මා ප්‍රොමෝ කෝඩ් චාන්ස් එකක් තියෙන දිනුම් අවස්ථාව ගැන වීඩියෝ එකක්. ඉතින් ඒකේ සීසන් 2 ඒ කියන්නේ දෙවෙනි අවස්ථාව තමයි ඔන්න අද ගෙනල්ලා තියෙන්නේ. අද වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ ඒක ගැන. ඉතින් guys ඔයාලට මතක ඇති ප්‍රොමෝ කෝඩ් සීසන් 1 එකේ අපි කිව්වා මොනවද මේ ඉවෙන්ට් එකට ඉන්ක්ලූඩ් වෙලා තියෙන්නේ කියලා. ඉතින් guys මම මේ හැම දෙයක්ම මේ වීඩියෝ එකෙත් අද මතක් කරනවා ඔයාලට. ඉතින් අපි ඒකේ පළවෙනි වීඩියෝ එකේ කියපු විදිහට ෂොප් එක විසිට් කරන හැම දෙනෙක්ටම අපෙන් මිලදී ගන්න හැම අයිටම් එකකටම අපි ඩිස්කවුන්ට්ස් දුන්නා. ඉතින් ඒ ගැන තමයි අපි කලින් වීඩියෝ එකේ කිව්වේ. අපේ වීඩියෝ එකේ එක තැනක ප්ලේ වෙන ප්‍රොමෝ කෝඩ් එකේ ස්ක්‍රීන්ෂොට් එකක් දාගෙන ඇවිල්ලා ඒක අපිට පෙන්නලා ඒකෙන් ගන්න අයිටම්ස් වලට අපි ඩිස්කවුන්ට්ස් දුන්නා. ඉතින් ගොඩක් අය ඊට පස්සේ අපෙන් ඇහුවා, අපි දුර ඉන්නේ, අපිට ෂොප් එක විසිට් කරන්න බෑ, අපිට නැද්ද ඩිස්කවුන්ට්ස්, අපිට ඔෆර්ස් නැද්ද, මොනවද, එක එක ඒවා අය ගොඩක් ඒවා එක එක ප්‍රශ්න ඇහුවා. ඉතින් ඒ හැම දෙනාටමත් එක්ක සලකලා බලලා තමයි ඔන්න මේ සැරේ ගෙනල්ලා තියෙන guys ඔයාලා හැමෝටම පොදුවේ, ප්‍රොමෝ කෝඩ් සීසන් 2. ඉතින් ඒක ගැන තමයි අද වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ. ඉතින් guys, සුපුරුදු විදිහටම මේ වීඩියෝ එකෙත් ඉස්සරහා එක තැනක ප්‍රොමෝ කෝඩ් එකක් ඔයාලා ඩිස්ප්ලේ වෙනවා. ඒ ප්‍රොමෝ කෝඩ් එක ස්ක්‍රීන්ෂොට් එකක් දාගෙන අපිට එක්කෝ ඒක WhatsApp, message එකක් විදිහට එවන්න ඕනේ. එහෙම නැත්නම් ෂොප් එකට එන අයට ඒක අරන් ඇවිල්ලා අපිට පෙන්වන්න ඕනේ. එහෙම කරොත් විතරයි, මේ සීසන් 2 අවස්ථාවෙත් ඔයාලට අපේ මේ අයිටම්ස් වලට ඩිස්කවුන්ට්ස් හම්බෙන්නේ. ඉතින් දුර ඉඳන් ඒ කියන්නේ ෂොප් එක විසිට් කරන්න බැරි අයට, WhatsApp හරහා මේ ප්‍රොමෝ කෝඩ් චාන්ස් එකට එකතු වෙන්න පුළුවන්. ඉතින් එහෙනම් අදත් පෙන්වන්නම් මොනවද මේ ඉවෙන්ට් එකට ඉන්ක්ලූඩ් වෙලා තියෙන අයිටම්ස් ටික කියලා. ඉතින් ගයිස් ඔන්න මේ පැත්තෙන් ඉස්සෙල්ලාම ඔයාලට පෙන්නනවා ලික්විඩ් කූලර්ස් තියෙනවා. රුපියල් 8000 ඉඳලා ගන්න පුළුවන් මේ ලික්විඩ් කූලර්ස් ටික, ඩිස්කවුන්ට් ප්‍රයිස් එකේ යන්න. ඉතින් ෂොප් එක විසිට් කරන අයට ඒ වගේම, ඕඩර්ස් දාන අයටත් මෙන්න මේ ප්‍රොමෝ කෝඩ් චාන්ස් එකෙන් අපිට ප්‍රොමෝ කෝඩ් එක ස්ක්‍රීන්ෂොට් එකක් ගහලා එවන අයට ඒ වගේම ස්ක්‍රීන්ෂොට් එක අරන් ඇවිල්ලා අපේ ෂොප් එකේ අපිට පෙන්නන හැම දෙනාටම මේ චාන්ස් එකට එකතු වෙන්න පුළුවන්. ඒ වගේම මේ ලික්විඩ් කූලර් එක තියෙනවා. මේකත් රුපියල් 24000ක් වගේ තමයි සේල් ප්‍රයිස් එක වෙන්නේ. මේකත් ස්පෙෂල් ඔෆර් එකක් යන්නේ. මේකත් අපි 22000ට දෙනවා. RGB liquid coolers වලට ඔය RGB වලට ආස කට්ටිය ඉන්නවනේ. ඒ අයට තමයි ඔන්න සුපිරිම මේ ඔෆර්ස් ටික, වැදගත් වෙන්නේ ගොඩක් අයට. ඉතින් ගයිස් මේ පේනවනේ ඔන්න මේ RGB වලට ආස කරන අයටත් එක්ක තමයි, මේ ලික්විඩ් කූලර්ස් ටික ගෙනල්ලා තියෙන්නේ. ඉතින් RGB වලට ආස කරන අපේ පිස්සෝ සෙට් එකක් ඉන්නවා. ඒ අයටත් එක්ක තමයි, මෙන්න මේ ඔෆර් එක යන්නේ. ඉතින් මේකේ, සීමිත ප්‍රමාණයක් තමයි තියෙන්නේ. ඉතින්, ඉක්මන් වෙන අයට මේ චාන්ස් එක තියෙන්නේ ගයිස්. ඉතින්, ඒ වගේම තමයි ඔන්න සුපුරුදු විදිහටම සිමා UPS එක තියෙනවා 650 watt එක. ඉතින් 2 years warranty එකක් එක්ක තමයි මේකත් අපි දෙන්නේ. ඉතින්, කොකෝ වලින් බයි කරන කට්ටියටත් මේ චාන්ස් එක තියෙනවා. ඉතින්, සාමාන්‍ය සේල් ප්‍රයිස් එක රුපියල් දහදාස් පන්සියයක් වගේ වෙනවා මේ UPS එක. මේකත් අපි දෙනවා රුපියල් නවදාස් පන්සියයක ඩිස්කවුන්ට් එකක් එක්ක. ඉතින්, වසර දෙකක වගකීමක් එක්ක තමයි මේ UPS එක අපි ඔයාලට දෙන්නේ. ගයිස් ඉතින්, ඒ වගේම තමයි ඔන්න VG card set එකකුත් තියෙනවා. මේවටත් ඔෆර්ස් හම්බ වෙනවා. සාමාන්‍ය රුපියල් දාහක එක්දාස් පන්සියය වගේ ඔෆර්ස් තියෙනවා. ඉතින් මේවත් ගයිස් හැබැයි මේක මේ PC bills වලට යන, VG card වලට විතරයි මේ ඔෆර් එක ඇඩ් වෙන්නේ. 2GB වල ඉඳලා, යූස් තියෙන සියලුම VG cards වලට මේ ඔෆර් එක ඇඩ් වෙනවා. ඉතින් ඔන්න කොකෝ එකෙන් බයි කරන කට්ටියට ඕන කෙනෙක්ට මේ ඔෆර් එක තියෙනවා ගයිස්. ඉතින්, දුර බැහැර ඉන්න කට්ටියටයි ඔන්න හැමෝටම තමයි මේ සීසන් 2 ප්‍රොමෝ කෝඩ් චාන්ස් එක ගෙනල්ලා තියෙන්නේ. ඉතින් ඔන්න සුපිරි ස්ටොක් එකක් තියෙනවා ගයිස් VG card වලත්. මේවා සෙපරේට් නෙවෙයි, අපි සාමාන්‍ය PC build වලට යන ඒවට තමයි මේ ඩිස්කවුන්ට් එක ඉන්ක්ලූඩ් වෙන්නේ. ඉතින් ගයිස්, ඔන්න ඔයාලා ගොඩක් ආස කරන කේසිං මොඩල්ස් ටිකකුත් ඇවිල්ලා තියෙනවා. ඒ අතරින් ඔන්න Antec එකෙන් ඇවිල්ලා තියෙන සුපිරිම කේසිං ටිකක්. ඉතින් සීමිත ස්ටොක් එකක් තමයි ගයිස් මේකේ තියෙන්නේ. මේ මොඩල් එකේ ඔන්න ෆෑන්ස් පහක් එක තමයි මේ කේසින් එක එන්නේ. ඉතින් පෙනුමෙන්ම පේනවනේ ඔයාලට ගොඩක් ආස කරන කේසින් එක, ගොඩක් ලස්සන කේසින් එකක්. ඉතින් මේ මොඩල් එකක් තියෙනවා, මේකත් Antec එකෙන් එන තවත් අලුත් කේසින් එකක්. මේකෙත් ෆෑන් හතරක් එක්ක තමයි මේ කේසින් එක ඔයාලට එන්නේ. ඉතින්, සීමිත ස්ටොක් එකක් තියෙන්නේ ගයිස්. මේ අපේ ඊළඟ ස්ටොක් එකේ තමයි වැරයිටිස් ගොඩක් එක්ක, Antec බඩු ටික එන්නේ. ඉතින් ගයිස් දැනට ඔන්න මේ කේසින් වලටත් අපි රුපියල් 1000ක ඩිස්කවුන්ට් එකක් එක්ක ඔයාලට මේ කේසින් ටික දෙනවා. මේවට PC bill කරන්න ඕනේ නෑ, අපිට සෙපරේට් වුණත් ඔයාලට දෙන්න පුළුවන් මේ ප්‍රයිස් එකෙන්. ඉතින් 1000ක ඩිස්කවුන්ට් එකක් එක්ක මේ Antec casing ටිකත් අපි දෙනවා ඔයාලට. ඉතින් ගයිස්, Ruix brand එකෙනුත් ඔන්න සුපිරිම කේසින් ටිකක් ඇවිල්ලා තියෙනවා ගයිස්. ඒ අතරින්, මේ පේන කේසින් එකත් ඔයාලා ගොඩක් ආස කරන කේසින් එකක්. ඉතින්, මේකටත් ඔන්න රුපියල් 1000ක ඩිස්කවුන්ට් එකක් අපි දෙනවා. ඉතින් මේ කේසින් එකත් ගන්න පුළුවන්. ඒ වගේම WJ Coolman casing එක තියෙනවා. මේ සියලුම දේට රුපියල් 1000ක ඩිස්කවුන්ට් එකක් එක්ක ඔන්න ඔයාලට ගන්න පුළුවන් මේ කේසින් ටික.. ගයිස් ඉතින් ඔන්න මේ වෙලාවේ තියෙන ඔයාලා ගොඩක් ආස කරන කේසින් ටිකක්. කේසින් වලට කොහොමත් අපේ ඩිස්කවුන්ට්ස් යනවා, ඔෆර්ස් යනවා. ඒ අතරින් ඔන්න Game Diaz brand එකේ වයිට් කේසින් එකක් තියෙනවා, අලුත් කේසින් එකක්. මේකත් 3 ARGB fans එක එන කේසින් එකක්. ඉතින් මේවටත් ඔන්න ඩිස්කවුන්ට්ස් යනවා. ඒ වගේම ඔන්න ඊට පස්සේ තියෙනවා MSI brand එකේ බ්‍රෑන්ඩඩ් කේසින් එක. මේකෙත් 4 ARGB fans එක මේ කේසින් එකේ එන්නේ. ගොඩක් ඔයාලා ආස කරන කේසින් එකක්. ඊට පස්සේ ඔන්න තියෙනවා Game Diaz brand එකේ Aura GC1 Elite casing එක. ඉතින් කස්ටමර්ස්ලා පහුගිය ටිකේම ගොඩක්ම ආස කරපු කේසින් එක තමයි මේක Aura GC1 Elite එක. මේකෙත් ඔන්න 4 ARGB fans එක මේ කේසින් එකත් එන්නේ. පහුගිය ටිකේම ගොඩක් කස්ටමර්ස්ලා ආසම කරපු කේසින් එකක්. ගොඩක් PC builds වලට ගත්ත මේ කේසින් එක. ඉතින් ඔන්න ඔය කේසින් එකයි මෙන්න මේ MSI brand එකේ තියෙන මේ කේසින් එකටයි කොහොමත් SS Tech Computers අපේ ඩිස්කවුන්ට්ස් යනවා මේ ටිකේම. ඉතින් ඔන්න තවත් ඩිස්කවුන්ට් එකක් එක්ක මේ ප්‍රොමෝ කෝඩ් චාන්ස් එකෙන් ඔයාලට රුපියල් 13000කට ගන්න පුළුවන් ඔන්න මේ කේසින් දෙකම. 4 ARGB fans එක්කන මේ කේසින් දෙකම ඔන්න රුපියල් 13000කට අපි දෙනවා ඔයාලට. ඉතින් ගයිස් මේ කේසින් කිව්වම ඔන්න මොඩල්ස් ගොඩක් තියෙනවා අපේ. ඔයාලට වෙබ්සයිට් එකෙන් බලන්න පුළුවන් අපේ තියෙන කේසින් ස්ටොක් එකම. ඉතින් ඒ අතරින් ඔන්න මේ සියලුම කේසින්ස් වලට ඩිස්කවුන්ට් එකක් යනවා. ඔයාලට මේ හැම කේසින් එකක්ම ෂොප් එක විසිට් කරන අයට, එතකොට ගෙදර ඉඳන් ඕඩර්ස් දාන අයට හැමෝටම රුපියල් 500ක ඩිස්කවුන්ට් එකක් තියෙනවා මේ හැම කේසින් එකකටම. කේසින් මොඩල්ස් ගොඩක් තියෙනවා. ඉතින් ඔයාලට මේකේ ෆොටෝස් එක්කම බලන්න පුළුවන් අපේ වෙබ්සයිට් එකේ තියෙනවා sstech.lk website එක විසිට් කරන්න. එතකොට මේ ගැන හැම විස්තරයක්ම ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ සියලුම කේසින් වලට ඔන්න රුපියල් 500ක ඩිස්කවුන්ට් එකක් තියෙනවා ප්‍රොමෝ කෝඩ් චාන්ස් එකෙන් මේවා මිලදී ගන්න ඔයාලා හැම දෙනාටම. ගයිස් ඉතින් ඒ වගේම තමයි ඔන්න ප්‍රොමෝ කෝඩ් චාන්ස් එකෙන් ඔයාලා කීබෝඩ් මවුස් කොම්බෝ පැක් බයි කරන කට්ටියට ඔන්න හොඳම එකක් ගෙනල්ලා තියෙනවා ටර්බෝ ගියර් බ්‍රෑන්ඩ් එකේ TC09 combo pack එක. මේකටත් ඔන්න ඔයාලා ඩිස්කවුන්ට් එකක් හම්බ වෙනවා රුපියල් 500ක. සාමාන්‍ය මේක සේල් ප්‍රයිස් එක රුපියල් 2650ක් වගේ වෙන්නේ. ඉතින් ඔන්න රුපියල් 500ක ඩිස්කවුන්ට් එකක් හම්බ වෙනවා ප්‍රොමෝ කෝඩ් එක පෙන්නලා හරි ස්ක්‍රීන්ෂොට් එකක් අපිට එවලා හරි මේ කීබෝඩ් මවුස් කොම්බෝ පැක් එක බයි කරන ඔයාලටත්. ඉතින් මේකත් RGB තියෙන කීබෝඩ් මවුස් කොම්බෝ පැක් එකක්. ඉතින් අර ලස්සනට මේ ලයිට් දාලා තියෙන ඒවා හොයන ඔයාලටම බජට් එකට හරියන සුපිරිම කොම්බෝ පැක් එකක්. ඉතින් ඔන්න මේකත් ඩිස්කවුන්ට් එකක් එක්ක ඔයාලට ගන්න පුළුවන් ප්‍රොමෝ කෝඩ් එකෙන්. ඉතින් ඔන්න යූස් මොනිටර්ස් ස්ටොක් එකකුත් තියෙනවා. මේ දවස්වල ගොඩක් අය අහන මොනිටර්ස් ගැන. ඉතින් ඔන්න මේ මොනිටර්ස් වලටත් ඩිස්කවුන්ට්ස් තියෙනවා ගයිස්. ඉතින් ඒ අතරින් 22 inch 75 hertz frameless monitor එක තියෙනවා. ඒක ඔයාලට ඔන්න රුපියල් දහඅටයි නවසියයෙන් අපි දෙනවා. සාමාන්‍ය සේල් ප්‍රයිස් එක රුපියල් විසිදහක් වගේ වෙන්නේ. අපි මේක දෙනවා ඔන්න රුපියල් දහඅටදහස් නවසියයෙන්. ඉතින් මේක ඔයාලට කොකෝ ගන්නත් පුළුවන්, ඒ වගේම කෑෂ්, ඒ වගේම කාඩ් සියලුම දේකට මේ ඔෆර් එක ඉන්ක්ලූඩ් වෙනවා. ඒ වගේම අනිත් තියෙන සියලුම මොනිටර්ස් වලට රුපියල් දාහක ඩිස්කවුන්ට් එකක් හම්බ වෙනවා. යූස් මොනිටර්ස් වලට රුපියල් දාහක ඩිස්කවුන්ට් එකක් තියෙනවා ප්‍රොමෝ කෝඩ් එකෙන් මේ අවස්ථාවට සෙට් වෙන ඔයාලා හැම දෙනාටම. ඉතින් ඒ වගේම ප්‍රොමෝ කෝඩ් එක ගැන මං ආයෙ මතක් කරන්නම්. මේ වීඩියෝ එකේ එක තැනක ඔයාලට ප්‍රොමෝ කෝඩ් එක ඩිස්ප්ලේ වෙනවා. අන්න ඒ ප්‍රොමෝ කෝඩ් එක ස්ක්‍රීන්ෂොට් එකක් ගහලා ඒක අපිට WhatsApp වලින් හරි, එහෙම නැත්නම් ඔයාලා ෂොප් එක විසිට් කරන කෙනෙක් නම් අපිට ඇවිල්ලා ඒක පෙන්නලා හරි මේ ප්‍රොමෝ කෝඩ් චාන්ස් එකට ඔයාලට ඇතුළත් වෙන්න පුළුවන්. ඒ කරලා ඔයාලට පුළුවන් මේ හැම දෙයකටම ඩිස්කවුන්ට් දිනා ගන්න. ඉතින් ගයිස් ඔන්න ඔය විදිහට තමයි වැඩේ වෙන්නේ. ඉතින් ගොඩක් ඔන්න ආදරේ මතක් කරනවා මේ ටිකේම අපේ යන ඩිස්කවුන්ට්ස් ගැන බලන්න පුළුවන්. ඔන්න අපේ වෙබ්සයිට් එක තියෙනවා. වෙබ්සයිට් එකත් එක්ක ටච් එකේ ඉන්න කට්ටියම ඒ වගේම අපි දැනුවත් කරන අපේ TikTok profile එක තියෙනවා. ඒ වගේම Facebook page එක, YouTube එක හරහා මේ හැම දෙයකින්ම ඔයාලව දැනුවත් කරනවා. ඉතින් හැමෝම අප්ඩේට් එකේ ඉන්න අපේ සෝෂල් මීඩියා ටික ෆලෝ කරලා තියාගන්න කියලා මතක් කරනවා. එහෙනම් ඉතින් ඔන්න ඔය විදිහට තමයි ප්‍රොමෝ කෝඩ් සීසන් 2 චාන්ස් එක අපි ඔයාලට දෙන්නේ. එහෙනම් ඉතින් ඩිස්කවුන්ට් එක්ක කට්ටියම සෙට් වෙලා ඉන්න අපේ ප්‍රොමෝ කෝඩ් එක WhatsApp කරලා හරි, එහෙම නැත්නම් ෂොප් එක විසිට් කරන හැම දෙනාටම ඔන්න ඔය චාන්ස් එකට සෙට් වෙන්න පුළුවන්. එහෙනම් ඉතින් ඔය ටිකේම ඔෆර්ස් යනවා කට්ටියම ටච් එකේ ඉන්නයි තියෙන්නේ. එහෙනම් තවත් මේ වගේ වීඩියෝ එකක ඉක්මනට හමු වෙමු හැමෝටම ජය වේවා.